බලන්න අන්නාසි කපා ගන්න හරි ලේසි ක්‍රමයක්. බලන්න හරි වටිනවා ඒක. නියම වීඩියෝ එකක් බලන්න. ඔයාලා try කරලා බලන්න මේ විදිහට අන්නාසි කපා ගන්න. මේ වගේ මැෂින් එකක් ගත්ත පස්සේ ඔයාලා බිස්නස් එකට හරි ලේසි. බලන්න බිස්නස් එකට කියන්නේ ගන්න එක්කෙනාට උනත් මේක කිසි ප්‍රශ්න නැතුව ලස්සනට කපලා කරලා පිළිවෙලට දාලා දෙනවා. ගිහිල්ලා ගෙදර ගිහිල්ලා කෑමට ගන්න විතරයි තියෙන්නේ. හරි ලේසි, හොඳ ආදායමක් උපය ගන්න පුළුවන් මේ වගේ එකක් ගත්තොත්. දැන් බලන්න මේ ටෙක්නික් එක නියමයි. නියමට කරනවා, නියමට කපලා කරලා කෑලි වලට ගන්න පුළුවන්. නියම වැඩක් ඒක නම්. මේ බලන්න. ඒ නියම කෑලි වලට කපලා අයින් කරලා ලස්සනට වෙන් කරලා ඉවරලා කරලා දෙනවා. උත්සාහ කරලා බලන්න මේ වගේ දෙයක් කරන්න හොඳට සල්ලි හම්බ කරගන්න පුළුවන් හොඳ නියම වැඩක් ඉතින්. වීඩියෝ එකට කැමති නම් වීඩියෝ ලයික් එකක් දාලා වීඩියෝ ෂෙයා පාරක් දාන්න. ඔයාලගේ බිස්නස් ඕන යාළුවන්ට ඉන්නවා මේ වීඩියෝ ටැග් කරන්න. ඒතර එයාලා පුළුවන් මේ වීඩියෝ පොඩි අයිඩියා එකක් ගන්න. මේ ගිහිල්ලා එන්න.